ವ್ಯಾಪಾರ ಹಾಗೆ ನಿಂತನ ಅದೇನೆ ವಿಷಯಕ್ಕೆ ಆಧಾರ ಹತ್ತನೇ ಪ್ರಶ್ನೆ ಕೊಡ್ಸ್ತಾ ಪ್ರಶ್ನೆ ಇಲ್ಲ ಬೇನು ಆಗಿದೆ ಲಾಭ ಅರ್ಮನ್ನೋ ಸಂವಿಧಾನ ಏನು ಮೂಲಿಕ ಪರಮಾರ್ಥ ಲಾಭೇನವೇ ಸಂವಿಧಾನ ಸಕಸ್ಕನ್ನ ಗಿನು ದೇಹದ ಅನುಮೋ ಆಗಿ ಅಪೇಕ್ಷಕನ್ನುವ ಏಕಕ್ಕಮ ಲಭ್ಯಂ ಹಾಗೆ ಏನು ಅನೇಕ ಆದಾಯ ಪ್ರಕಾಶ ಲಭ್ಯಂ ಹಾಗೆ ಏನು ಮಕ್ಕಳ ಕಿಯಾನ್ನೇ ಯಾವೇನಂದ್ರೆ ವ್ಯಾಪಾರ ಸಕಸ್ಕನ್ನ ಮುದಾಲ್ ಪ್ರಥಮ ತಮನ ಮುದಲ್ ಲಭ್ಯಂ ಹರ ಮುದಲ್ ಗೆವೀಂ ಬೇರ ಅವಸಾನೆ ಅತೀತಿ ಮುದಲ್ ಶೇಷ ಗಣ್ಯ ಕನ್ನು ಮುದಲ್ ಲಗುನ ಸೀಲ್ ಮುದಲ್ ಲಭ್ಯಂ ಹರ ಕರನ್ನ ಮುದಲ್ ಗೆವ್ವ ಸೀಲ್ ಮುದಲ್ ಗೆವೀಂ ಬೇರ ಕರನ್ನ ಲಭೀಂ ಗೆವೀಂ ಸಮನಮಯ ಮೇಕೆಲಿಯಾನೆ ಲಭೀಂ ಹಾ ಗೇಮ್ ಗಿರುಮ ಪಿಲ ಕಿರಿಮೆ ಅರಮುನ ತಮಾಯಿ ಮೇ ಕಥಾ ಕರನ್ನೆ ಬಸ್ನಾರಿ ಪಲಾತ್ ಅಧ್ಯಾಮ ಡಿಪಾರ್ಟ್ಮೆಂಟ್ ದ್ವಿ ಸಕಸ್ ಕಲ್ಲ ತೀನ ಪುನರೀಕ್ಷಣ ಪಾಠ ಮಾಲಾವ ಲಭೀಂ ಹಾ ಗೇಮ್ ಗಿರುಮ ಸಕಸ್ ಕಿರಿ ಮೂಲಿಕ ಅರಮುನ ತಮಾಯಿ ಅತೀತ ಮುದಾ ಶೇಷ ಗಣ್ಯ ಕಿರಿಮ ಕಾಲಚ್ಛೇದ ಅವಸಾನಿ ಸಂವಿಧಾನಕ್ಕೆ ಪಾವತಿ ಇವಾಗೇಮ ಮೂಲ್ಯವಾನ್ ಚಾಲಾಭ ತಿರಣಯ ಮಗಾರ ಗಣೀಮು ಮುದಲ್ ಗಣದಿನ ಪ್ರಮೋತ್ಸ ಕಾಂಗಿರಿಮೆ ಮೇವೆ ಮೂಲಿಕ ಅರ್ಮಣ ಇತಿಸ ಲಾಭಾರ್ಮಣ ಕರ್ಣ ಕರ ನುಗತ್ ವ್ಯಾಪಾರ ಹಾ ಲಾಭಾರ್ಮಣ ಕರಗತ್ ವ್ಯಾಪಾರ ಸಕಸ್ತನ್ನ ಮುದಲ್ ಪುತ ಹಾ ಲಭೀಮ ಗೇಮ್ ಗಿರಿ ಮಾತ್ರ ಎನಸ್ ಕಮ್ಮ ಹಣ ಮುದಲ್ ಪುತ ಹದಾನ್ಯ ವಿರಂದ ವ್ಯಾಪಾರ ಲಭೀಮ ಗೇಮ್ ಗಿರಿ ಮಹದಾನ್ಯ ಲಾಭಾರ್ಮಣ ಸಂವಿಧಾನ ದೇಖ ಮೇಕಾಯಿ ನಮ್ಮ ವಿನಸತಿ ಎಂದಿ ವಿನಸ್ ಕಮತಮಾಯಿ ಮುದಲ್ ಪುತ ಹದಾನ್ಯ ವಿರಂದ ವ್ಯಾಪಾರ ಏಕ ವೆನಸಾಕ್ ಹೆನ್ ಲಾಭಾರವನ್ನು ಕರಗತ್ ವ್ಯಾಪಾರ ಲಾಭಾರವನ್ನು ನೋವನ ವ್ಯಾಪಾರ ದಾನ್ಯ ಲಭೀಮಾಗಿ ಇಂಗಿರುವ ಪಾಲಿನ ವೆನಸ ದೇಖತಮಾಯಿ ಮುದಾಲ್ ಪತ ಹಿಲಕ್ಯಾನ್ನೆ ಕ್ರಮಾನುಕೂಲವ ಗಣಿದಿನ ಸಿದ್ಧುವಿನ ದಿನ ಅನುಕೂಲ ಸತಹಾಂಕ ಮೂಲಿಕ ಪದ ದಿನ ಅನುಕೂಲ ಸತಹಾಂಕರ ಅನ್ನೋನೆ ಲಭೀಮಾಗಿ ಇಂಗಿರುವ ಹಿಮಾವಶತಾವ್ಯಾತ್ನೆ ಸಾರಾಂಶದಾತ ಸಿರು ದೇವಾಲ್ ಇಕತು ಅನ್ವಾಸಿಯ ಮೇಘ ಸತಹಾಂಕರಗತ ಹೇಗೆ ದಿನ ಅನುಕೂಲ ದಿನೇ ದಮೀ ಮಕ್ಕತ್ ಅವಶ್ಯತಾವ್ಯ ನೆಹೆ ರೈಟ್ ಇದೆ ಸಫಿ ಬಾಲಮು ಇಲ್ಲಂಗ್ ಪ್ರಶ್ನೆ ಅಪಿರ ಲಭೀಮ್ ಹಾ ಗೇಮ್ ಗಿರ್ಮ ಸಕಸ್ ಕರನ ಹೀರ ದೀನವ ಸೀಲ್ ಮುದಲ್ ಲಭೀಮ್ ಹಾ ಮುದಲ್ ಗೇಮ್ ಗಿರ್ ದೀರ ದೀನವ ಅತ ಇತರ ಮುದಲ್ ಶೇಷ ಅಕ್ಮೇಗೆ ನೆಹೆ ಮುದಲ್ ಶೇಷ ತಿಬ್ಬುತ್ ಮುದಲ್ ಶೇಷಿದ್ದ ಅನ್ನೋನೆ ಇನಂಗ್ ಅಪಿ ಸಾಮಾನ್ಯ ನಿಕಂಠಿ ಗಿರ್ಮ ಕಹಲ ಅಪಿ ಹದನವ ಲಭೀಮ್ ಹಾ ಗೇಮ್ ಗಿರ್ಮ ಮುದಲ್ ಲಭೀಮ್ ಹರಟ ದಾನವ ಗಿವಿಂ ಬೆರಟ ದಾನವ ಅಮ್ಮಿತನ ವಾರಟ ಸರಳವ ತೆರಳ ಪೆನ್ನು ಮತ್ತು ಮೇಲ್ ಅಹುಂ ದೇಗ್ ಗನ್ನು ಆಡಿ ತಾಮತ್ ಪಹಸೊಯಿ ಹತ್ತನೇ ಪ್ರಶ್ನೆಯ ಅದನವನ ಹರಿ ಮನ್ ಲಭೀಮ್ ಹಾಗೆ ಗಿನ್ನುವ ನಿಯಮ ಆಕೃತಿಯ ಅವಶ್ಯತಾವೇತು ಮೇಗೆ ಎತ್ತಿನೆ ಹೇ ಮನಿಕನ್ ಟೀಗಿನ ಮಗ್ಗವತ್ ಪ್ರಮಾಣವನ್ ಮುದಲ್ ಪೊತಮ ಸಮಯ ಶೇಷ ತ್ರಿಭುನಾನ ಶೇಷೆ ದಾನಿ ಹರಟ ಮತ್ತು ಮುದಲ್ ಪೊತೆ ಶೇಷ ಕಾವದ ಕದ್ದರವಿನ್ನೆ ಶೇಷ ಅಪದಾನ ಹರಟ ಶೇಷ ನೆತ್ನಿ ಸಾಪಿ ಪಟಾಂಗಮು ಸಾಮಾಜಿ ಮುದಲ್ ಲಭಿ ಮಠದ ಸ್ಪಂಸ್ಯಕ್ಕೆ ಮುದಲ್ ಲಭಿ ಮಹಿ ಸಾಪಿ ಸಾಮಾಜಿಕ ಮುದಲ್ ಅಪಿ ಹರಪತ್ತಿ ದಾನ ಅಟದಾಸ್ ಫನ್ಸಿ ವಿದ್ಯುಲಿಗಾಸುಗೆ ವೈದ್ಯ ದೇಸೀಯ ವಿದ್ಯುತ್ ವಿಯದಮ ನ ವಿದ್ಯುಲಿಗಾಸು ಕಿಲ ಕಿಲಿಯನೋ ಇದ್ದಾಸ್ ದೇಸೀಯ ಬೆರಟ ಮುದಲ್ ಗೆವಿ ಮಕ್ನಿಸ ಪರಿತ್ಯಾಗ ಲವಿ ಹರ ಮುದಲ್ ಲವಿ ಮಕ್ನಿಸ ಪಾಲುಸ್ ದಾಹ ಪತ್ತರ ವಿಕಿನಿ ಮಿಂಗ್ ಲಭಿಚ್ಚ ದೇತ್ತಪಿದ ಆದಾಯ ಮಾ ಇನಂ ಅಪಿ ಪತ್ತರ ವಿಕಿನುಂ ಕೇಲ ಅಪಿ ಏಕದ್ದಾನ ಹಾರದಾಹ ಹರ ಪೆತ್ತಟ ಕ್ರೀಡಾ ಪಿಟಿ ವೆಂ ಕಿರೀಮ ವಿಯದಮಾ ಏಕ ಅಪಿ ದಾನ ದಿದಾಸ್ ಫಾನ್ಸಿಯ ಬೆರಟ ತರಂಗ ವಿಯದಾಮ್ ವಿಯದಮಾಕ್ ನಿಸಾ ಮುದಲ್ ಗೆ ವಿಮಾಕ್ ನಿಸಾ ಏಕತ್ ಅಪಿ ದಾನ ಬೆರಟ ಇದ ಮೇಕ ಹರಿಮ ಲೇಸಿ ಲಭಿನ್ನೆ ಹತ್ತನೇ ಪ್ರಶ್ನೆ ಮೂಲೆ ಪ್ರಕಾಶ ಕಾಮತರು ಏಕ ಲಭಿಮಾಗಿ ವಿಮಾಕ್ ಹದನ ನೆತ್ತ ಆದಾಯ ಪ್ರಕಾಶ ಹದನ ಪರಿತ್ಯಾಗ ಗೆ ವಿ ಗೆ ವಿಮಾಕ್ ನಿಸಾ ಏಕತ್ ವಿಯದಮಾಕ್ ತುಂಧಾ ಬೆರಟ ದೆಮ್ಮ ಎಚ್ಚರ ಇದೆಯನ್ನೇ ನಾ ಅಪರ ಮೇಲೆ ಬ್ಯಾಲೆನ್ಸ್ ಕಲೆ ಹಾಕಿ ಹರಪತ್ತೆ ತುಗನ್ನವ ಅಟ್ಟಾಯ್ ಪಾಯ್ ದಾಹದ ಹತ್ರ ದಾ ಹತಾಯ್ ಇಸಿ ಹದ್ದಾಸ್ ಫಾನ್ಸಿ ಆಯ್ ಬೆರಟ ದೆಮ್ಮ ಅಪ ಹಿಸಿ ತನ ಪುರೋಲ ಸೇಷೆ ಪುರೋನುವ ಬಿಂದು ಬಾಯ್ ಪಾಯ್ ದೇಕಾಯ್ ಹತೇಂ ಪಸ್ಸೆ ಪಹಾಕ್ ಕೆನ್ನ ಪಾಯ್ ದೇಕಾಯ್ ಹತಾಯ್ ಹತೇಂ ಪಸ್ಸೆ ಪಹಾಕ್ ಕೆನ್ನ ಅಟಕ್ಕೋನೆ ಅಟ್ಟಾಯ್ ಪಹಲವ ಇತರು ಏಕಕ್ ಇಕಾಯ ದೇಕಾಯ್ ದೇಕಾಯ್ ಹತರ ಏಕಾಯ್ ಪಹಲ ಕುನಾಯ್ ಅಟ್ಟಾಯ್ ಅಟೇಂ ಪಸ್ಸೆ ಹತಾಕ್ ಕೆನ್ನ ನಮಿ ಅದ್ದಾನ
අටයි නමයයි දා හතයි තුළ එකක් එකයි එකයි දෙකයි එන ශේෂය පාගේ 19,800යි. බැලන්ස් කරන දැන්වා තීරණවා යන බැලන්ස් කරලා මුදල් ශේෂය ගැන උච්චරයි ලැබීමා ගේම් ප්‍රධානව අර කරන්න තියෙන්නේ. රයිට්. ඊළඟ ප්‍රශ්නය. වඩි දීලා තිනවා සුතුති ක්‍රීඩා සමාජයේ 19/12/31 අවසන් වසර සඳහා ආධුනික ලිපිකරු පිළිල කර ලැබීමා ගේම් ගෙනුමි. එහි ඇති වැරදි නිවැරදි කර නැවත ලැබීමා ගේම් ගෙනුම පිළිල කරන්න. ආධුනික කෙනෙක් හදලා තියෙන්නේ අනිවාර්යෙන් වැරදි තියෙන්න පුළුවන්. ඔයා දැනගන්න කවුරු හැදුවත් ඔයා මේක හදන්නේ මූලික පදන පොඩි දෙයක් ඉතේ දාගන්න තියෙන්නේ. ලැබීමා ගේම් ගෙනුම කියන්නේ මුදල් පොත, මුදල් ලැබීම් හර ගෙවීම් බැර. ලැබෙන්න ඕනේ දාන්න, ගෙවන්න ඕනේ දාන්න. හරි මුදලින් මේ දේ කරලා තියෙන්න ඕනේ. ඔයා බලන්න චෙක් කරලා බලන්න ලැබීම් හරකට ගෙවීම් බැරකට එයා දැම්මද නැද්ද කියලා. එච්චරයි. හරි සාමාන්‍ය මුදල් ලැබීම හර හර පැත්තේ දිනනවා. ඒ නිසා ගැටලුවක් නැහැ. ඒක හරි. හරි උත්සව වියදම්. ඔයාලා පේනවා වියදම් මෙතන දාන්න බෑ. නවා අවුදින් සකස් කරන එකේ වියදම් දාන්න ඕනේ බැර පැත්ත. ප්‍රවාහන වියදම් ඒකත් මෙතන දාන්න බෑ. වියදම් අනිසේ එකක් දාන්න ඕන අලුත් සකස් කරන එකේ බැර පැත්ත. පොලි ආදායම හරි. ටිකට්පත් අලිවෙන් ලැබිච්ච මුදල හරි. ඊළඟ බැරද්ද ශේෂයේ ඊගේ 15 බැරට දාන්න. කවදාක මුදල් හොත ශේෂයේ බැර වෙන්න බෑ. ඒක වත්තමක් අනිවාර්යෙන් හරප තියෙන්න ඕනේ. ඊළඟ පරිත්‍යාග ලැබීම් බැරට දාලා ඒක බැරද්ද. වැටුප්පා වේතන එක හරි. විනිසුරු දාසු වේතන නිසා හරි. ක්‍රීඩා උපදෙස් ගෙවීම හරි. හරි එහෙනම් ඔන්නෝ ටික අපිට පේනවා මෙයාල සිදු කරලා තියෙන වැරදි. දැන් ඔයාලා තියෙන මේක නිවැරදි කළා සකස් කරන එක. රයිට්. ඉංගල වාරෙන්න පුළුවන් ආදායම් ප්‍රකාශ වේද විතරයි එන්න තියෙන ඔයාලට මේ රදාලව. ඔය දෙක පුළුවන් නම් ඔයාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. 7 වෙනි ප්‍රශ්නයක් වුණත් වෙන්න ලකුණු ගන්න පහසුයි. මූලික ප්‍රකාශ අදා ලාභ වලා ප්‍රකාශය මූලික ප්‍රකාශ හදන්න දන්නවා නම් මේ කොටස ඉගෙන ගත්තම ලකුණු දෙකම ගන්න ලේසි. හරි ආදායම් ප්‍රකාශය කියලා කියන්නේ සමිත සංවිධානයක නැත්නම් ලාභ අරමුණු වන සංවිධානයක මෙහෙයුම් ප්‍රතිඵලය ගන්න කියන සදා පිළිල කරන ලේඛනය වාර්තාව ආදායම් ප්‍රකාශය කියලා කියන්නේ මේක එළඳ ව්‍යාපාරික ලාභ හෝ අලාභ ප්‍රකාශය සමානයි. ලාභ හෝ අලාභ ප්‍රකාශය සමානයි. එහෙනම් මේකට දාන්නේ ආදායම වියදම්. මෙහෙයුම් ප්‍රතිඵලයනේ. ලාභ වලා ප්‍රකාශය අපි ගන්න එකනේ මෙහි ප්‍රතිඵල ලාභය හෝ අලාභය. ආදායම් ප්‍රකාශිත ඒ වගේ තමයි. හැබැයි ආදායම් ප්‍රකාශය අපි ලාභ අරමුණු වන සංවිධානයන් නිසා මෙහි ප්‍රතිඵලේ ලාභය හෝ අලාභය කියලා අපි කියන්නේ නැහැ. ලාභයක් නම් අපි කියන්නේ අතිරික්තය කියලා, අලාභයක් නම් අපි කියන්නේ උන්නතාවය කියලා. නැත්නම් ආදායම් ප්‍රකාශයේ සමිත සංවිධානයක නැත්නම් ලාභ අරමුණු වන සංවිධානයක මෙහි ප්‍රතිඵලේ ඒ කියන්නේ අතිරික්තය හෝ උන්නතාවය ගන්න කියන සඳහා සකස් කරන මූල්‍ය වාර්තාව. ආදායම් ප්‍රකාශයේ ලාභල ප්‍රකාශ වෙනස්කම් තියෙනවා. ආදායම් ප්‍රකාශ සකස් කරන්නේ සංවිධානයක, කියන්නේ ලාභ අරමුණු වන සංවිධානයක් තමයි ගන්න එක සකස් කරන්නේ ලාභ ආදායම් ප්‍රකාශය. ලාභ වල ප්‍රකාශය ගන්න එක කරන්නේ වෙළඳ ව්‍යාපාරයක්. ලාභ වල ප්‍රකාශ පිළිල කියන්නේ වෙළඳ ව්‍යාපාරයක්. මේක ලාභ අරමුණු වන සංවිධාන, මේක ලාභ අරමුණු කරගත් සංවිධාන තමයි ව්‍යාපාර තමයි ලාභ වල ප්‍රකාශ සකස් කරන්නේ. ඊළඟ ආදායම් ප්‍රකාශයේ ගන්න එක උත්සාහ කර අතිරික්තය හෝ උනතාවය. අතිරික්තය හෝ උනතාවය තමයි ගන්න එක කරන්නේ. මේක ගන්න එක කරන හදන්නේ සුද්ධ ලාභය හෝ අලාභය. වෙන සමම් මේ කියන්නේ. හරි. ආදායම් ප්‍රකාශයේ වියදම් වර්ගීකරණය. හරි ලාභ හොලා ප්‍රකාශයේ වියදම් වර්ගීකරණයක් තියෙනවා. බෙද හැරීමේ වියදම්, පරිපාලන වියදම්, වෙනත් වියදම් මූල්‍ය කියලා. ඒ වගේ වයිගෙන ගත්ත වෙනස්කම් හතක් ඔයා ලියන්න ගැළපෙන වෙනස්කම් දෙකක්. ආදායම් ප්‍රකාශ පිළිල කියලා දාගත් ගිනම් කරන පදනම. කොචිත පදනම. ආදායම් ප්‍රකාශ විතරක් නෙමේ ලාභ වලා ප්‍රකාශ කරන පිළිල කරන්නේ උපචිත පදනම. රයිට්. උපචිත පදනම කියන්නේ කිසියම් ආදායමක විදමක් ගිනම් වර්ෂය අදාළ නම් අදාළ කරගන්න ඕනේ. මුදලින් කළාද නැද්ද, මුදලින් ලැබුණාද නැද්ද වැදගත් නෑ. හරි නුවර දීලා තිනවා පාඨක සමාජික තොරතුරු ටිකක්. සාමාජ සංඛ්‍යා 200ක් ඉන්නවා. එක්කෙනෙක්ගේ වාර්ෂික සාමාන්‍ය මුදල දීලා තිනවා. අපිට කියනවා ආදායම් ප්‍රකාශ පිළිල කියන්නේ කියන්නේ නැන මිහිර පාඨක සමාජ. ඕක තමයි තොරතුරු ටික. එහෙනම් අපිට ආදායම් ප්‍රකාශ අපිට හැදිවෙයි. මෙතන මම හදලා පෙන්නන්නම්.
අයි ආදායම් ප්‍රකාශයක් ඔය සාමාන්‍ය නම් කරගන්න මම නම් කරගන්න සිද්ධ කරගන්නේ නැහැ. වටිනාකම් තීර දෙකක් සහිතව ඔය ආදායම් ප්‍රකාශය ගහන්න ආදායමේ වියදම අඩු කළා තමයි මේක හොයන්නේ. ඊටමත් සරල ආකෘතියක් තමයි තියෙන්නේ. සමීපයේ නම ලියලා කාලච්ඡේදය දාලා ආදායම් ප්‍රකාශයක නම් කරගන්න නම් කළාට මම මේකින් වෙන්නේ නැහැ. නමුත් අපි නම් කරගන්න. නැ උඩින් මෙන්න ඕනේ ආදායම් පහලින් එන්න ඕන අඩු කළා වියදම්. රයිට්. මේ සමීපයේ ගැළපෙන මුකුත් මේක තිබුණේ නැහැ. හැබැයි එක තොරතුරක් තියෙනවා. පාඨක සමාජයේ සමාජ සංඛ්‍යාව 200යි එකයිගේ වාර්ෂික සමාජ දොළු 100යි කිය. ඒතකොට පාඨක සංඛ්‍යාව 200ක් ඉන්නවා. සමාජික සංඛ්‍යාව 200ක් ඉන්නවා. එක්කෙනෙන් අය කරනවා වෘද්ධ රුපියල් 100ක්. එහෙනම් අපේ ප්‍රධානතම ආදායම තමයි සමාජික මුදල්. එහෙනම් අපිට සමාජික මුදල් දාන්න පුළුවන්. මුදල් ලැබුණත් එකයි නැත්ත් එකයි. ලැබුණු ගාන නෙමේ දාන්නේ ආදායම් ප්‍රකාශක වර්ෂ අදාළ ප්‍රමාණය. ලාභ ලාභ ප්‍රකාශ දැද්දිත් එහෙම තමයි අපි කළේ. මුදල් ලැබුණත් එකයි නැත්ත් එකයි වර්ෂ අදාළ මුළු ආදායම ආදායම වශයෙන් හඳුනගන්න. මුදල් ගෙවුවත් එකයි නැත්ත් එකයි වර්ෂ අදාළ මුළු වියදම වියදම වශයෙන් හඳුනගන්න. ඒක තමයි උපචිත පදනම. සමාජික 200යි එක්කෙනෙකින් 100 නම් සමාජික ආදායම එන්න මේ අවුරුදු දරාලව 20000. අපි ඒක දා ගන්නවා 20000. පරිත්‍යාග ලැබීම් පාට උනම් මේක පරිණ තීර ලියන්න පුළුවන්. මෙතන නොලියා වුණනම් ඔයාට 20000 ලියන්න පුළුවන්. මෙතන ලියලා පස්සේ ආදායම උනම් ඔයාට එහා පැත්තට ගන්න පුළුවන්. අර පැත්තෙන් ලුවත් කමක් නැහැ. මොකද වියදම් ටික මේ පැත්තෙන් ලියලා එකතු වෙන ගන්න පුළුවන් නිසා ඒක ගැටලුවක් නැහැ. සුළු කිරීමේ පහසුර මේ තීරු දෙක තියෙනවා. පරිත්‍යාග ලැබීම 25000යි. සේවක වේතන වියදමක් ගැළපෙන මුකුත් නැහැ. මෙතන තිබ්බනම් ඒක උපචිත සේවක වේතන කියලා. මෙතන තියෙන සේවක වේතන 6000යි කියලා තියෙන. තව 2000ක් උපචිතයි කියලා තිබ්බනම් එහෙම වර්ෂයේ අදාළ වේතනේ 6000 නෙමෙයි. තව 2000ක් ගෙවන්න තියෙනවා නම් 8000ක්. අර තනි කුජින ව්‍යාපාරයක මූල්‍ය ප්‍රකාශ කරද්දී කරන ගැළපීම මෙතනදිත් කරන්න ඉන්න පුළුවන්. ඔය දැනුම මේක කරන්න ඕනේ. සේවක වේතන 6000යි. මුද්‍රණ වියදම් 3500යි. මෙතන දාන්නේ ආදායම වියදම්. පත්තර මිලදී ගැනීම 1200යි. සංගරා විකිණීමෙන් ලැබෙන ආදායම සංගරා විකුණුම් ආදායම 5000යි. ලීරාක මිලදී ගැනීම ලීරාක මිලදී ගැන රුපියල් 7500 ගැන කියන වියදම නෙමෙයි රාජ්‍ය අවුරුදු ගානක් පවතින දෙයක්. ඒක වත්කමක් අත්පත් කර ගැනීමක්. ඒක ෂේ වෙන වත්කමක්. ඔය ලාභ ලාභ ප්‍රකාශ හදද්දිවත් ලීබරු එතන දැම්මේ නෑ. ලීබරු ෂේ වෙන. දැන් මෙතනට ඒක දාන්න බෑ වියදමක් වශයෙන්. ඒක වත්කමක්. විදුලි ගාස්තු මෙතන දාන්නේ ආදායම හා වියදම් පමණයි. වත්කම් වගකීම් මෙතන දාන්න බෑ. 2000යි. හරි. දැන් අපිට පුළුවන් මේක බැලන්ස් කරලා උත්තරේ ගන්න. 50000යි මුළු ආදායම. වියදම 800යි. 6 3 9 එක 10 12 12700යි. අඩු කරලා ගන්නවා. ආදායම් වැඩි 300යි. 9 2 7යි. 4 1 3යි. මේක තමයි අතිරික්තය. එකතු කිරීම අඩු කිරීම හරියට බලන්න මම පෙන්වෙයි. දල වශයෙන් වාර දෙන කරන විදිය. ඔක තමයි අතිරික්තය. හරි, අපි බලමු ගැළපිලි සහිත කොහොමද ආදායම් ප්‍රකාශයක් හදන්නේ කියන එක. මේ තියෙන ගැළපිලිත් එක්ක වාට හදන්න ඇවිල්ලා තියෙන්නේ. මේක හදුවාම ප්‍රමාණවත් වාරට මේ දැන්නේ. මිහිසර සුබසාධක සමිතියේ භාණ්ඩාගාරික 20/12/31 දින ලබා දී ඇති 7 තොරතුරු ඇසුරින් ආදායම් ප්‍රකාශය පිළිල කරන්න. තොරතුරු ටික දීලා තිනවා. අමතර තොරතුරු වාට තුනකුත් තියෙනවා. රදාලු තමයි මේක සකස් කළ යුත්තේ. එහෙනම් ඔයා සාමාන්‍ය විදිහට ඉඳ පුළුවන් ආදායම් ප්‍රකාශයක් ඉඳගන්න. ඉඳගමු. ගැළපිලි ටික
පොඩ්ඩක් අලගම සමාජික සම්මන් එක දැන් අඳිනකොට ඒක මැකෙනවා. සමිතියේ වාර්ෂික සාමාජික 200යි සමාජික සංඛ්‍යාව 500යි කියලා තියෙනවා. අපි ඒක අපිට ගියාගමු. සමාජිකයෝ 500ක් ඉන්නවා කියලා මේක කියලා තියෙනවා. සමාජික සංඛ්‍යාව 200යි සමාජිකයෝ 500ක් ඉන්නවා. අපි ගියාගමු 200යි සමාජිකයෝ 500යි. සමාජික සංඛ්‍යාව 500යි. ඒක මෙතන වැහුණු නිසා මම කිව්වේ. රයිට්. දැන් අපි හදමු ගන්න. අපේ ආදායම් ප්‍රකාශය සමිතියේ නම ලියන්න. දියර තමයි වර්ෂේ හෝ මාසේ හෝ දාලා අදාළ කාලච්ඡේදය දාලා ආදායම් ප්‍රකාශක ලියන්න. මම ඒව ලියන්නේ නැහැ. ඒව ලිව්වොත් මට මේ ඉඩම දෙන නිසා මම ඒව ලියන්නේ නැහැ. හරි. උඩින් මෙන්නේ ආදායම්. ඊට පස්සේ අඩු කළා වියදම්. තමයි ආකෘතිය. ගැලපෙලින් පටන් ගමු. ලාභ ලාභ ප්‍රකාශය වගේම එක් සමාජිකයෙක්ගේ වාර්ෂික සමාජ මුදල් 200යි. එක්කෙනෙක්ගේ වාර්ෂික සමාජ මුදල් 200යි. සමාජික 500ක් ඉන්නවා දන්නවා. 200 ගානේ 500ක් තමයි අපේ සමාජික ආස්තුව මේ වර්ෂයේ. මේක වර්ෂයක් සඳහා දීලා තියෙන්නේ. සම වර්ෂයට මතර සමාජික මුදල් වෙන්නේ ඒක. ඒක තමයි අපේ ප්‍රධානතම ආදායම. මුදල් ලැබුණද නැද්ද වැදගත් නෑ ආදායම් ප්‍රකාශයේදී. වර්ෂ අදාළ මුළු ආදායම දාන්න ඕනේ 200 වැඩි කිරීම 500 න අපි සුර කළ ගමු. දෙවරක් පාදා 6.4ක් අතර දැම්මම හරි. උතන අපි ආදායම එන්නේ වැල් ලක්ෂයයි. ගොඩනැගිලි කුලී රුපියල් 10,000ක් ලැබිය යුතුයි. ගොඩනැගිලි කුලී කියන්නේ ආදායමක් එකෙන් ලැබිය යුතු කියලා තියෙන්නේ. මේ සාමාජික මුදල් අපේ ගොඩනැගිලි කුලී කුලී ආදායම 10,000ක් ලැබෙන්න ඕනේ. බලමු ලැබිලා තියෙන ප්‍රමාණය ලැබිලා තියෙනවා 15,000. තව 10,000ක් ලැබෙන්න ඕන නම් මේ වර්ෂ ගොඩනැගිලි කුලී ආදායම එන්නේ 15,000ට 10,000 එකතු කළාම 25,000. ඊළඟ ගැළපිලි අපි ගැළපිලි ඉස්සලම් කරන් යන්නේ. දුරකථන ගාස්තු 500ක් ගෙවිය යුතු. දුරකථන ගාස්තු කියන්නේ වියදමක්, වියදමන් සම්බන්ධයෙන් වලියම දුරකථන ගාස්තු කියලා. තව 500ක් ගෙවන්න තියෙන බලමු ගෙවතු ගාන මෙතන තියෙනවා 1500. මෙයා කරපු ගණතුන් ටික දීලා තියෙන්නේ. තව 500ක් ගෙවන්න තියෙනවා නම් වර්ෂයදා දුරකථන ගාස්තු වෙන රුපියල් 2000. දැන් ගැළපිලි ටික වල ඉවරයි. දැන් ඉතුරු දේවල් ටික අපි සීල් ආදායම දැන් ටික මේ දෙකට දාගෙන ඉන්න බෑ. ආදායම වියදම් විතරයි. වත්තම වල්කුම් දාන්නේ නැහැ. සාමාන්‍ය මුදල් අපි ගැලපුවා. මේක වැඩක් නෑ. ලැබිච්ච ගණන් වැඩක් නෑ. වර්ෂ අදාළ ප්‍රමාණය දැම්මා. මුදල් ශේෂයේ වත්කමක් ඒක අපිට අදාළ නෑ. ආදායම් ප්‍රකාශයේ මුදල් ශේෂය දාන්නේ ඒක වත්කමක්. ඒ වෑනේ මූලික පත්‍ර ප්‍රකාශක අපි ඒක හදන්නේ නෑනේ. ආධාර ගෙවීම වියදමක් අපි ඒක දාගමු. ආධාර ගෙවීම 6000යි. ගොඩනැගිලි කුලී ආදායම අපි ගැලපුවා. ආදාන නෑ. පරිත්‍යාග ලැබීම අපි දාගමු. පරිත්‍යාග ලැබීම් 50,000යි. දුරකථන ගාස්තු අපි ගැලපුවා. ආයිදාන්නේ පුවත්පත් නිදි ගැනීම වියදම පුවත්පත් සඳහා නැත්නම් මිලට ගැනීම කියලා ලියන්න 2,000යි. සෞඛ්‍ය කඳවුරු වියදම් අපි දාගමු වියදම ලෙස. විසි 5,000යි. ලීවල් මිලදී ගැනීම වත්කමක් අත්පත් කර ගැනීමක්. වත්කම් මේකට දාන්නේ නැහැ. දාන්නේ ආදාය වේදන් කියලා. ලීවල් කියන්නේ ජංගම නම වත්කම. එහෙනම් මේ දොරස්ථා මෙතන දාන්නේ නැහැ. ඔක්කොම දාලා ඉවරයි. එහෙනම් අපි බැලන්ස් කරමු ආදායම් ප්‍රකාශය. ආදායම් වල එකතුව ගන්නවා. දැන්ට වේදන් වල එකතුව ගන්නවා. ආදායම් වේදන් අඩු කළා අපි අතිරික්තේ හෝ උනතාවේ හොය. රයිට්. ගමු අපි. එක් ලක්ෂ 75,000යි. ආදායම වල එකතුව 100,000යි 25,000යි. අය දෙක 8 දෙක 10යි 25,000යි 10,000යි 35,000යි වියදම. අඩු කරනවා අපි 5න් 5ක් 0යි. 7න් 3ක් 4යි 140,000යි. ඒක තමයි අපි ආදායම් වැඩි වියදම අඩුයි නිසා මේක අතිරික්තය. ඉතරයි ආදායම්.
ආභියදම් ගිණුම නැත්නම් ආදායම් ප්‍රකාශය. ඔබ ගිණුමක් වශයෙන් නෙමෙයි ඉදිරිපත් කළ දේ ප්‍රකාශයක් විදියට. හරි. මම හිතනවා දැන් පැහැදිලි කියලා ලාභ අරගන්න ඕන සංවිධානයක ගිණුම.